මොහොතකට හිතන්න පුද්ගලයෙක් තමන්ගේ හිසෙන් කොන්ක්‍රීට් බිත්තියකට තත්පරයකට 20 වතාවක් විතර වේගයෙන් පහර දුන්නොත් මොනව වෙයිද? හිතා ගන්නවත් බැහැ නේද? ඔව් ඒක ඒ තරමටම දරුණුයි. හැබැයි දන්නවද? අපාවට පරිසරයේ ඉන්න මේ පුංචි කොට්ටෝරුවා දවසකට 10 වාරයක් මේ වැඩේ කරනවා. එයාගේ හොට හරියට ජැක් හැමර් එකක් වගේ. ඒත් මේ පුංචි කුරුල්ලට මේ ක්‍රියාව නිසා හිස රදයක්වත් හැදෙන්නේ නැත්තේ කොහොමද? එතකොට එයාගේ මොලේ කුඩු නොවී බේරෙන්නේ කොහොමද? කොට්ටෝරුවා සතු ඒ විස්මිත ස්වභාවික හෙල්මට් එක ගැනයි අද අපි කතා කරන්නේ. මේ ආරක්ෂක පද්ධතිය නිකන් හිස් කබලක් නෙවෙයි. ඒක ඉහළම තාක්ෂණින් යුත් ඉංජිනේරු නිර්මාණයක්. ඒකට හේතු වෙන පළවෙනි රහස තමයි ස්පොන්ජ් එකක් වැනි හිස් කබල. අනෙක් කුරුල්ලන්ගේ වගේ නෙවෙයි. කොට්ටෝරුවගේ හිස් කබල ඇතුලේ විශේෂ සිදුරු සහිත ස්පොන්ජ් එකක් වැනි අස්ථි කොටසක් තියෙනවා. ගසට පහර දීමෙන් මේන දරුණු කම්පනය කොට්ටෝරුවගේ මොළයට යන්න කලින් මේ ස්පොන්ජ් එක ෂොක් ඇබ්සෝබර්ස් ඒ කියන්නේ කම්පන අවශෝෂකයක් වගේ උරා ගන්නවා. අන්න ඒ නිසා තමයි කොට්ටෝරුවගේ මොළයට කිසිදු හානියක් සිදු වෙන්නේ නැත්තේ. දිවෙන් දාන සේෆ්ටි බෙල්ට් එකක් මේක තමයි දෙවනි රහස. ඇත්තටම මේක නම් අදාහ ගන්නත් බැරි දෙයක්. කොට්ටෝරුවගේ දිව කොච්චර දිගද කිව්වොත් ඒක උගුර වටා ගිහින් මුළු හිස් කබලම ඔතාගෙනයි තියෙන්නේ. කොට්ටෝරුව ගහකට කොටන සෑම වාරයකදීම මේ දිව හරියට සීට් බෙල්ට් එකක් වගේ තද වෙලා මොළේ සෙලවෙන්නේ නැති වෙන්න ආරක්ෂා වෙනවා. එතකොට තුන්වෙනි රහස තමයි ඇස්වල තියෙන එයා බෑග්ස්. කොට්ටෝරුව ගහකට කොටන වේගයට එයාගේ ඇස් එළියට පවා විසිවෙන්න පුළුවන්. ඒත් ඒක එහෙම වෙන්නේ නැහැනේ. මොකද කොට්ටෝරුවට තියෙනවා නික්ටිටේටින් කියලා අමතර රෙසිපියක්. ගහකට පහර දෙන තත්පරයෙන් බිලියනයක වගේ කාලයකදී මේ පටලේ වැහිලා ඇස තදින් අල්ලා ගන්නවා. හරියට ඇස්වල එයා බෑග්ස් තියනවා වගේ. දැන් ඔයාට හිතෙනවා ඇති මේ ස්වභාව ධර්මය කොච්චර සූක්ෂමද කියලා. අපි පාවිච්චි කරන නවීන ආරක්ෂිත හිස් ඇසුම් ඒ කියන්නේ හෙල්මට්ස් වලටත් වඩා වැඩි තාක්ෂණයක් මේ පුංචි කොට්ටෝරුවගේ හිස ඇතුලේ සැඟවිලා තියෙනවා. ඔන්න එහෙනම් මීළඟ වතාවේ කොට්ටෝරුවෙක් ගහකට පහර දෙන ශබ්දයක් ඇහුනොත් ඒක නිකන් ශබ්දයක් නෙවෙයි. ඒ ස්වභාව ධර්මයේ අසිරිමත් ඉංජිනේරු විද්‍යාවේ හඬ බව ඔබ හොඳින් මතක තියාගන්න. සෝමාදහමේ මෙවැනි විස්මිත විද්‍යාත්මක තොරතුරු ගැන දැනගන්න විදුසර ඔන්ලයින් සමග දිගටම රැඳී සිටින්න. අලුත් වීඩියෝස් ගැන අප්ඩේට්ස් දැනගන්න විදුසර YouTube channel එක subscribe කරන්න. notification වලට bell icon එක click කරන්න.